අපි අද හදමු සෝයා ව්‍යංජනයක්. මේ සෝයා එක පැකට් සෝයා නෙවෙයි. කඩේ ගන්න තියෙන ලූස් සෝයා. කියලා ගන්න තියෙන සෝයා. අපි අර මස් වලට හදාගත්ත මිරිස් කුඩු එකයි ඉසින්න හදපු කළු කුඩු එකයි පාවිච්චි කරලා මේ සෝයා වලින් අපි රස සෝයා ව්‍යංජනයක් හදාගමු. මේකට වමනා කරන්නේ සෝයා ග්‍රෑම් 100ක් තියෙනවා මෙතන. අපි මස් වලට හදාගත්ත මිරිස් කුඩු එකයි කළු කුඩු එකයි මිරිස් කරල් 6ක් විතරයි. තක්කලි ගෙඩි 2යි ලුණු ගෙඩි 2යි රම්පේ කරපිංචා පොල් බෑයක කිරි. පොල් බෑය කිරි අපි දෙකකට ගන්නවා. මිටි කිරි එකයි දෙවෙනි කිරයි. හොඳින් පැසුණු පොල් ගෙඩියක් ගන්න අමතක කරන්න එපා. අපි මෙතනදී ඇඹුලට ගන්නේ සියඹලා. සියඹලා අපි එක එක කෑම හදද්දි රසකාරකයක් විදිහටත් පාවිච්චි කරනවා. සියඹලා යෙදූ ආහාර ඉක්මනින් නරක වෙන්නේත් නැහැ. සියඹලත් ශරීරයේ කොලෙස්ටරෝල් පාලනය කරන්න හොඳ ඖෂධයක්. සියඹලා වල විටමින් C ඇති නිසා ප්‍රතිශක්තිකරණයටත් ගොඩක් හොඳයි. තව ගොඩක් දේවල් සියඹලා වල තියෙනවා. අපි දැන් සෝයා හදන හැටි බලමු. එතකොට තව මෙතන තියෙනවා කබලේ බැදලා කුඩු කරගත්ත මුං හැට. තව මෙතෙන්ට මට තියාගන්න අමතකුණු වර්ග 4ක් තියෙනවා. ඒ තමයි සුදු ලුණු, ඉඟුරු, කුරුඳු පොතු, එන්සල්. හරි අපි යමු සෝයා එක හදන්න. ලුණු කපන්න ඉස්සෙල්ලා මේ මැද තියෙන පැලවෙන කෑල්ල අයින් කරගමු. ලුණු ලෑල්ලේ තියලා කපද්දී ඇඟිල්ල මෙන්න මේ විදිහට තියලා අල්ලගන්න. නියපොත්ත ඉස්සරහට තියලා. එතකොට ඔයාලට ඇඟිල්ල කපා ගන්න නැතුව ඉක්මනින් ලුණු ටික ලෑල්ලේ තියලා කපා ගන්න පුළුවන්. මිරිස් කරල නැට්ටේ අගිස්ස කපලා මෙන්න මේ විදිහට මැදින් පලා ගන්න. රම්පාවල මේ මැද නාරටි අයින් කරලා අතින් කෑලි වලට කඩා ගමු. අතින් කෑලි වලට කඩා ගත්තාම රම්පාවල තියෙන සුවඳ අඩාත් ඉක්මනට ව්‍යංජනයට එකතු වෙනවා. කරපිංචත් නැට්ටත් එක්කම මේ විදිහට කපා ගමු. සියඹලයකට මේ විදිහට පොල් කිරි දාලා ඇට ඉවත් කරලා ඇඹුල් ටික හදාගමු. දැන් ඔක්කොම ටික හරි. දැන් යමු අපි ලිප ගාවට. ඇතලිය ලිපේ තියලා තෙල් දාලා තෙල් හොඳට රත් වෙන්න අරගෙන. තෙල් හොඳට රත් වුණාට පස්සේ සුදු ලුණු, එන්සල්, කුරුඳු පොතු දාන්න. කරපිංචා ඊළඟට තක්කලි දාලා හොඳට තෙලෙන් තැම්බෙනකන්
කලි තෙලෙන් බැදගමු. ලුණු අමු මිරිස් දැන් කපල බෙදලා කොටාගත්ත මුං ඇට ටික දාගමු. දැන් සෝයා ටික දාගමු. දැන් මේ සෝයා ටික බෙදෙන්න තෙල් මදි. මම තව තෙල් ටිකක් දාගන්නවා. ඊළඟට සියඹලා දැන් මස් වලට ගත්ත මිරිස් කුඩු මේ මස් වලට දාන මිරිස් කුඩු එක හදන්නේ කොහොමද කියලා ඔයාලා බැලුවේ නැත්නම් මම මේ උඩින් දාන කාඩ් එකකින් හරි වීඩියෝ එකේ අවසානයේදී ඔයාලට පේන එන්ඩ් ස්ක්‍රීන් වලින් හරි ඒ වීඩියෝ එක නරඹන්න පුළුවන්. ඊළඟට පොල් කිරි වල දෙවෙනි කිල කහකුඩු රසපදමට ලුණු කුඩු අපි අරන් තියාගත්තු ඉස්කිරි වලට කහ තේ හැන්දක් විතර දාලා දෙවෙනි කිර හිඳීගෙන එද්දී කහ දාලා හදාගත්ත පළවෙනි කිර ඒකට දමාගමු. මේ උකු කිරි වෑංජනයට දාගත්තට පස්සේ නිතර නිතර හොද්ද හැඳි ගන්න ඕන. නැත්තම් කිරි කැටි ගැසෙනවා. සෝයා වෑංජනේ හොඳට ඉදිලා උතුරලා මේ ප්‍රමාණයට හිඳුනට පස්සේ අපි මේක වෙනම භාජනයකට දාලා ඊට උඩින් කළු කුඩු ඉරලා කැම මේසෙට අරින්න. මේක හරිම රසයි, හරිම සුවඳයි. කවදාත් කන්න රස නැහැයි කියපු සෝයා මීට් එකකින් හදන සෝයා වෑංජන ඔයාලා කාලා බලලා මේකේ රස කොහොමද කියලා මටත් කියන්න. ඔන්න එහෙනම් අපි අදත් යනවා වෙන දවසක තවත් රසවත් කෑමක් හදමු. එහෙනම් පිගින් එන්න. ජය වේවා.